Welcome to Ipal channel. උසාවි නියෝගයකුත් ඇවිල්ලා MC999 වැදිලා ඒ ඔක්කොමත් එක්ක remove වෙච්ච item එකක්. ඉතින් මේ වගේ දේවල් වලට මුහුණ දුන්නාම බෙදා ගන්න එකම වටිනවා. ඒතර code orders ගැනත් ඒ ගැන වෙනම playlist එකකුත් තියෙනවා. ඒකෙත් තියෙනවා මේකත් ඇතුළත් කරන්න. ඉතින් මේ ගැන awareness එකක් තියෙනවා නම් ගොඩක් දුරට ඔබට safely sell කරන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් තියෙනවා නම් ephelponline@gmail.com email address එකට එවන්න description එකේ තියෙනවා. subject එක video remove යටතේ mention කරලා එතකොට බොහොම පාසුවෙන් මේව හොයාගන්න පුළුවන්. මේ සහෝදරය වල තියෙන එක MC999 eBay payments account restricted අයින් කරලා තියෙනවා. Your payouts are currently on hold because your eBay payment account restricted එකට ඇවිල්ලා තියෙනවා. එතකොට මේක ඇත්තටම gift wrap paper cutting tool එකක්. ඉතින් හිතා ගන්නත් බෑ මේ වගේ දේවල්ට එනවද කියලා. ඒක තමයි වටින නොහිතන දේවල් වලට තමයි උසාවි නියෝගය එන්නේ. ඉතින් ඒක බොහොම පරිස්සමෙන් කළ යුතු දෙයක්. නැත්තම් වෙන්නේ ඔබගේ උසාවි නියෝග වලට මුහුණ දෙන්න වෙනවා. right එතකොට ඒගොල්ලෝ කේස් එක ගැනත් එවලා තිනවා. කේස් එක කොහොමද මේව කරන්න කියලා. ඉතින් දැන් කෙනෙක්ට තියෙනවා හිතනවා නම් right කොහොමද මේවට මුහුණ දෙන්නේ? මේව කරන්නේ කොහොමද? ඒ ගැන වෙනම playlist එකක් තියෙනවා code orders කියලා ගිහිල්ලා බැලුවොත් ඔබට confidence ලැබෙයි කරගන්න විදිය. එතකොට ඒව කරගත්ත සහෝදර සහෝදරියෝ ගත්ත රිසල්ට් ගැනත් ඒක කතා කරලා තියෙනවා. ඉතින් බය වෙන්න යන්න එපා. කතා කරන්න පුළුවන්. කතා කරලා දෙයක් ඒගොල්ලන්ගෙන් ඔයාගේ account එක නැවත ලබා ගන්න තැනකට ගන්න පුළුවන් වෙනවා. මෙන්න මේක තමයි item එක. gift wrap cutting tool එකක්. ඉතින් හිතාගන්න බෑ බොහොම මේ simple දෙයක්. හැබැයි ඒක remove වෙලා code order එකකුත් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ වගේ දේවල් තියෙනවා නම් කරන්න යන්න එපා. බොහොම safely sell කරන්න තමයි අවශ්‍ය වෙන්නේ. ඒකට තමයි මේව බෙදාගන්නේ. මේක තියෙනවනේ කරන්න යන්න එපා. දැනටමත් list කරලා තියෙනවා අයින් කරන්න. බොහොම safely sell කරන්න. right, don't try this. add to list එකට දාගන්න try කරන්න යන්න එපා. good luck. think wisely, don't work hard, work smart. happy selling. please subscribe my channel. අපේ channel එක ඊපල් hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධනය අපිට join. all the very best. bring more to Sri Lanka. happy selling.